Hi friends, අද අපි බලන්න යන්නේ අපේ MN mobile YouTube channel එකේ photo studio කියලා app එකක් තියෙනවා. ඒක කොහොමද download කරගන්නේ? download කරලා කොහොමද අපි photo ටික edit කරන්නේ? ඒ විස්තර තමයි අද අපි අපේ MN mobile YouTube channel එකේ බලන්න යන්නේ. අපේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. දැන් යමු වීඩියෝ එකට. අද අපේ වීඩියෝ එකේ අපි බලන්න යන්නේ ෆොටෝ ස්ටුඩියෝ කියලා app එකක්. ඒක Play Store එකේ කොහොමද download කරගන්නේ? download කරලා ඒක කොහොමද edit කරන්නේ? ඒක superior quality අපි ඉතනට වඩා 100% හොඳම quality editor එකක් තමයි දැන් අද කියලා දෙන්න යන්නේ. අපි YouTube channel එකක් කරනවා නම් අපේ YouTube channel එකට මේක edit කරන්න superior මේ app එකක් තමයි මේක. ඒ app එක කොහොමද download කරලා ඊට පස්සේ කොහොමද edit කරන්නේ කියලා තමයි අපේ වීඩියෝ එක අද අපි බලන්න යන්නේ. යමු Play Store එකට. Store එකට ගිහිල්ලා අපි search කරන්න ඕනේ photo studio. ST ගන්නකොටම එතනින් යට එනවා. studio එක තියෙන්නේ ඒක ඔබන්න. ඒක බොම් පස්සේ මම දැන් download කරලා තියෙන්නේ. ඕගොල්ලන්ට install කරලා install කරගන්න. install කරාන් පස්සේ open කියලා එනවා. ඊට පස්සේ open එක දෙන්න. ඕපන් එක දුන්නාම පස්සේ මේ වගේ තමයි ලොගෝ එකක් එන්නේ. මෙතනින් ගිහිල්ලා අපිට ඕන තරම් සාමාන්‍යයෙන් ෆොටෝ එකක් ලයිව් අරගෙන නැත්නම් මේ මෙතන තියෙනවා එඩිට් කරන ගොඩක් එඩිට් කරන සිස්ටම් තියෙනවා. අපිට මේකේ ෆොටෝ එකක් දීලා අපිට ඕන තරම් ඕන විදියට එඩිට් කරගන්න පුළුවන්. උඩ බාර් එකේ අපිට අපේ ෆෝන් එකේ තියෙන ෆොටෝ එඩිට් කරන්න පුළුවන්. ලයිව් කැමරා එකකින් ෆොටෝ ගන්න පුළුවන්. ෆොටෝ දෙකක් දාලා තුනක් දාලා එඩිට් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ඔප්ෂන් උඩ තියෙනවා. අපිට මේ යට තියෙන ඔක්කොම ඩවුන්ලෝඩ් කරලා අපිට ඕන තරම් ඕන වැඩපාර දාන්න පුළුවන්. මේ ෆෝන් එකේ ෆොටෝ එකක් තියෙන විදියට එඩිට් කරන සිස්ටම් එක තමයි මේක app එක. මේක app එකට ගිහිල්ලා අපිට ෆොටෝ එකක් choice කරලා ඒ ෆොටෝ එකේ අපිට ඕන තරම් සාමාන්‍ය ෆෝන් එකේ තුලේ අපේ ෆොටෝ එක තියෙන විදියට නැත්නම් ටැබ් එකේ තුලේ ෆෝන් මේ අපේ ෆොටෝ එක තියෙන විදියට අපිට එඩිට් කරගන්න පුළුවන්. මේ යට පෙන්නනවා. ඉතින් ඒවා ටච් කරාම අර ෆෝන් යට පෙන්නන ටැබ් එක ඒ වගේ අපිට දීලා වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ පිටිපස්සේ තියෙන අර මේක එළිය නැති කරන්න වැඩි කරන්න ඒක පේන්න ඒකට මේ බාරයක් තියෙනවා. මේ බාර එක කරනවා. ඒ ඉතින් මේවා වෙනවා. මේක එක එඩිටර් එකක්. තව එකක් බලමු. තව එකේ නම ඕනනම් අපිට නම් වල ගන්නත් පුළුවන්. මෙතනින් ටෙක්ස්ට් මේකෙන් ගිහිල්ලා අපිට ඒක choice කරගන්න. අපි කතා කරන විදියට වාගේ එතනින් කට ළඟට තියලා අපිට එතනින් edit කරන්න පුළුවන්. අපිට වෙන මොන හරි අපිට ඕන දෙයක් ටෙක්ස්ට් එකකින් ගහන්න පුළුවන්. අර ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා. ඒක බණ්ඩ ඒ බුවන් පස්සේ අන්න රයිට් එතනින් ගියාන් පස්සේ එතනින් ගිහිල්ලා අපිට ඕන මේක ටයිප් කරලා ඒක ඕන තැනකට අපිට තියාගන්නත් පුළුවන්. නිකන් තියන්නත් පුළුවන්. අර ඉස්තර බාර් එකක් වගේ අරගෙන එහෙම තියන්නත් පුළුවන්. අපිට මේ මෙතනින් ඕන තරම් මේවා මාරු කරලා ගන්න පුළුවන්. ෆොන්ට් එක ඩිසයින් එක අපිට වැඩි අඩු කරන්න පුළුවන්. පාට වෙනස් කරන්න පුළුවන්. මෙතන එතනින් පාට එක ලොකු කරන්න පොඩි කරන්න අපි කොයි පොඩක් පේන්නේ නැතුව ටිකක් අර ගොල්ටිය කලර් එක අඩු කරලා ඒ වගේ තියෙන ඔප්ෂන් ඔක්කොම මේ මෙතනින් ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඔයාලට ඕන තරම් මෙතනින් එඩිට් කරන්න පාසුකම් ගොඩක් තියෙනවා. මම එක දෙකක් තමයි මෙතනින් කියන්නේ. මෙතන මේ වගේ මේවා දාගන්නත් පුළුවන්. බාර් එකක් දාගන්නත් පුළුවන්. මේක ගොඩක් තියෙනවා. මම ඔක්කොම කියලා දෙන්න වද 100ක් වගේ තමයි කියලා දෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ගිහිල්ලා ඒක ලොකු පොඩි උඩට කොහරි අපිට ඕන තැනකට ඒ බාර් එක ගෙනියලා තියලා ඕන විදියට යාට මෙයාට කරන්නත් පුළුවන්. එකක් බලමු. මෙතන ෆ්‍රේම් එක තියෙනවා. ෆ්‍රේම් එක අරගෙන එතනින් අපිට ඕනම ෆ්‍රේම් එකක් අරගෙන අපි දැන් එඩිට් කරපු ෆොටෝ එක එතනින් ගිහිල්ලා ලස්සන කරලා මේ වගේ එඩිට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට වැඩි කරන්න ඕන නම් වැඩි කරගන්න පුළුවන්. අඩු කරන්න ඕන නම් අඩු කරන්න පුළුවන්. ඒ වගේ ඔප්ෂන් එකක් දීලා තියෙනවා. එතනින් ගොඩක් ඔප්ෂන් තියෙනවා. කලර් එක තියෙනවා මාරු කරන්න. සයිඩ් එක කලර් එක එහෙම මාරු කරන්න. ඒකේ මාරු කරගන්න පුළුවන්. මෙතනින් ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඔයාලට එතනින් ගිහිල්ලා එඩිට් කරන්න පුළුවන්. ඕන විදියට එඩිට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි තව මේක සේව් කරගන්නත් පුළුවන්. සේව් කරගන්න ඕන සේව් කරගන්න. ගිහිල්ලා දැන් තව එඩිට් එකක් බලමු අපි. එඩිටර් එකක් බලමු.
යටට ගිහිල්ලා බලමු යට එකක් choice කරගමු. ගොඩක් තියෙනවා ටෙක්ස් එකක් බලමු. ටෙක්ස් එක කියන්නේ අපිට ඕනම සාමාන්‍ය ටෙක්ස් එකක් මේ වගේ ගත්තා නම් මේ වගේ අපි ටයිපින් කරනකොට ඒ සිස්ටම් එකටම එනවා. දැන් අපි ටයිප් කරලත් බලමු. ෆොටෝ එකක් අරගෙන ඒකේ ටයිප් කරලා බලමු. මේ තියෙන්නේ ඒ වගේම එනවා. අපිට ඒක සාමාන්‍ය කොහරි තියන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ ග්ලාස් එකට දාලා ග්ලාස් එක සාමාන්‍යයෙන් අපේ ෆොටෝ එක ග්ලාස් එකේ පෙන්වන වගේ දාන්න පුළුවන්. ඒක සේව් කරගන්න. ඒ වගේ ගොඩක් තියෙනවා. ඔයාට එතනින් ගිහිල්ලා choice කරලා edit කරන්න පුළුවන්. ඕනම choice කරලා බලන්න ඔයාට ඊටන එකක් choice කරලා edit කරගන්න පුළුවන්. ඊට පස්සේ තව editor එකක් බලමු. මෙහෙම අර රෝමක් වගේ තියෙනවා. ඒක අපිට ඒක අපේ ෆොටෝ එකක් මේවා කරගෙන අපිට මේ වගේ edit කරන්නත් පුළුවන්. ඒක edit කරලා ඊට පස්සේ අපිට type කරලා සාමාන්‍යයෙන් අපේ අත තියෙන මේ සාමාන්‍ය ඒ වගේ පෙන්වන්න පුළුවන් අපිට මොනවා හරි මේ තියෙන්නේ මේ සිස්ටම් එකට type කරලා කොහරි එක තැනකට තියාගන්න පුළුවන්. කලර් එක මාරු කරගන්නත් පුළුවන් අපිට ඕනම කලර් එකක්. ඊට පස්සේ බලන්න මේක ලයිට් එකක් වගේ දාලා ඒ වගේ කොතන හරි ලස්සනට තැනකට තියන්න පුළුවන් එඩිට් කරලා. ලොකු පොඩි කරලා ඕනම විදියට එඩිට් කරන්න පුළුවන්. ඒක සේව් කරන සේව් කරගන්න. ඒක සේව් කරගත්තා. ඊට පස්සේ තව එකක් බලමු. අපි මේ සාමාන්‍යයෙන් ෆොටෝ එකේ තියෙන එකට වඩා කලර් එක පොඩ්ඩක් වැඩි කරන එකක්. මේ තියෙන්නේ මේ වගේ එඩිටර් එකක් තියෙනවා. ඒකේ ගිහිල්ලා අපි සාමාන්‍යයෙන් තියෙන ෆොටෝ එකට වඩා සාමාන්‍ය ක්වොලිටි කරලා ඊට පස්සේ ටීවී වගේ තියෙනවා. ඒකේ දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන්නේ ෆෝන් එකේ ඊට පස්සේ ලැප්ටොප් එකේ අපි දාගන්න පුළුවන්. මොන එතනින් ඔප්ෂන් තියෙනවා. ඒකේ ඔයාට ඕනම එකක් මේක කරලා choice කරලා save කරගන්න. ඔන්න ෆ්‍රේම් එකක් වගේ දාගන්න පුළුවන්. ඒ වගේ ඔක්කොම ඔප්ෂන් මේකේ තියෙනවා. ගොඩක්ම තියෙනවා. ඔයාට ඕනම ඔප්ෂන් එකක් choice කරලා මේක කරගන්න. ඊට පස්සේ ෆොටෝ එකක් choice කරලා ඊට පස්සේ අපිට මේ අර කලර් එක පොඩ්ඩක් මේ වගේ ලයිට් එකක් වගේ ඩිසයින් එකක් දාගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ මල් වගේ එකේ ඇතුලේ අපි ෆොටෝ එක නැත්නම් මොනවා හරි ටයිප් කරලා එතනින් අපිට දාලා එහෙම සේව් කරන්නත් පුළුවන්. මේක දැන් අපි මම ටයිප් කරලා පෙන්නන්නම්. අපිට ෆොටෝ එකක් ඕන ෆොටෝ එකක් දාගන්නත් පුළුවන් එතනට. ටයිප් කරලා ඒකේ කලර් එක වෙනස් කරන්න පුළුවන්. මෙතන ගොඩක් ඔප්ෂන් තියෙනවා. අපිට ඕනම කලර් එකක් දෙන්න පුළුවන්. ඕනම විදියට සාමාන්‍යයෙන් එතනින් අර ෆ්‍රේම් එකේ මේ අපි ටයිප් කරපු එක සේව් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ යට ගිහිල්ලා තව එකක් බලමු. ඉතින් මේක සාමාන්‍යයෙන් අපේ තියෙන ෆොටෝ එකක් කලර් එක කියන්නේ මේ සුදු පාටට සාමාන්‍යයෙන් පේන්න වගේ. මේ තියෙන බලන්න සුදු ගතිය වැඩි. ඒ වගේ එඩිටර් එකක් තියෙනවා. ඒ වගේ ගොඩක් තියෙනවා. ඕගොල්ලන්ට ඕනම එකක් මේව කරලා ගන්න පුළුවන්. මම මේ එඩිට් කරපු ෆොටෝ ටික තමයි මේ ටික. මේ බලන්න එඩිට් කරපුවා. ඕගොල්ලන්ට ක්වොලිටියටම ඕන විදියට ගිහිල්ලා එතනින් වැඩපාර දාලා එඩිට් කරන්න පුළුවන්. මම සාමාන්‍ය නෝමල් එකට මේ එඩිට් කරපුවා තමයි මේවා. දැන් මේ වීඩියෝ එකේ හදපුවත් ගොඩක් තියෙනවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අල්ලලා තියෙයි කියලා. මේක කියන්න ගියා නම් ආය 100% සුපිරි ක්වොලිටිම එඩිටර් එකක්. ඕන තරම් ඕන විදියට අපිට ඉතනට වඩා ක්වොලිටියටම එඩිට් කරන්න පුළුවන් එඩිටර් එකක් තමයි මේක. මම මේ එඩිටර් එකේ 100ට එකක් වගේ තමයි කියලා දුන්නේ. මේක තව ගොඩක් තියෙනවා. මේකේ ඇතුළට ගිහිල්ලා බලනකොට තමයි ඔයගොල්ලන්ට තේරෙයි. සාමාන්‍යයෙන් එඩිට් කරන්න පුළුවන් ඕනම විදියට ඕනම ක්වොලිටි එකට ඕනම අපිට හිතන විදියට වඩා ක්වොලිටියටම හදන්න පුළුවන් ඇප් එකක් තමයි මේ ඇප් එක. මම මේ හදපු එක ඔයගොල්ලන්ට තේරලා තියෙයි. මේ මම හිතන විදියට මේ වීඩියෝ එක ඔයගොල්ලන්ටත් අල්ලලා තියෙයි. මේ අල්ලලා තිබ්බනම් අපේ channel එකට like එකක් දාන්න. ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න. ඊට පස්සේ යට රතු පාට subscribe button එක ඔබලා bell icon එකක් එනවා. ඒකත් ඔබන්න. එතකොට අපි දාන වීඩියෝ ඔයගොල්ලන් ගාවට මෙන්න. thank you.